Welcome back to my channel Journey of Life. මේ දවස්වල මගේ ස්කින් එක පොඩක් මේ එච්චර මේ ෆ්‍රෙන්ඩ්ලි නෑ මාත් එක්ක. ඒක නිසා මම පොඩි රිසර්ච් ටිකක් කරා. ඉතින් මේව රිසර්ච් කරගෙන යන ගමන් මට world's best product ටිකක් හම්බ වුණා. ඉතින් මම විතරක් ඒකේ භුක්ති විඳින එක හරි නෑ නේද? ඉතින් මම ආවා ඔයගලන්ටත් කියන්න. ඉතින් මම හිතුවා මේක හරිම ඉම්පෝටන්ට් කියලා. මොකද මගේ ස්කින් එක මාර විදියට ඩ්‍රයි වුණා. ගොඩක් පිම්පල්ස් ආවා ස්කින් එකේ. ඉතින් ඊට පස්සේ මම රිසර්ච් කළා බඩු ටිකක් හොයාගත්තා. ඒකෙන් මගේ ස්කින් එක ක්ලියර් වුණා. ඉතින් මගේ ස්කින් එක ක්ලියර් වුණ නිසා මම මේ ප්‍රොඩක්ට් ගැන ඔයගලන්ට කියන්න තමයි යන්නේ. ඉතින් ඔයගලන් දන්නවා ඇති මොන වගේ ප්‍රොඩක්ට් එකක් ගැනද මම කතා කරන්න යන්නේ කියලා. V-Bear ගැන දන්නවා නම් V-Bearsලා හරිම ෆේමස්. ඒක මම නිකන් කිව්වේ හරිද? මේ ඒක නෙමෙයි. මම කියන්න ගත්තේ දැන් මම වීඩියෝස් බලාගෙන යනකොට මේ clear skin, pimple free skin, pigmentation free skin කියලා මාර විදියට ඒගොල්ලන් skin care products එකම පෙන්නනවා. ඉතින් මම මෙහෙම බලන ගමන් මම කොරියාවේ කට්ටියගේ skin එක මෙච්චර clean එකට මෙච්චර මේ දිලිසෙන විදියට මෙච්චර pure clear skin එකකට ඒගොල්ලන්ගේ certain products තියෙනවා. ඉතින් මමත් මේකේ සමහරක් ඒව ගත්තා. මොකද අපිට කොරියන් ප්‍රොඩක්ට් ශ්‍රී ලංකාවේ ගන්න නැති නිසා ඉතින් සමහරක් ප්‍රොඩක්ට් මම අරගෙන යූස් කරා. TikTok එකේ මම ගොඩක් බැලුවේ. ඉතින් වීඩියෝස් තියෙනවා හරි ෂෝට් වීඩියෝස් නේ. ඉතින් වීඩියෝස් තියෙනවා මේ ඩර්මටොලොජිස්ට් රෙකමන්ඩ් කරන වීඩියෝස් ගොඩක් තියෙනවා. ඒ ප්‍රොඩක්ට් ගොඩක් ඩර්මටොලොජිස්ට් රෙකමන්ඩ් කරනවා. ඒ වගේම ඉන්ෆ්ලුවෙන්ස්ලාත් ඒක යූස් කරලා ඒගොල්ලන්වත් ඒක මේ කියනවා මේක හොඳයි මේක යූස් කරන්න මේකේ එහෙම ප්‍රතිඵල තියෙනවා කියලා. ඉතින් යූස් කරලා බලන්න. anyways මගේ කතාව කියන්නම්කෝ. මගේ ස්කින් එකට මම ටික කාලයකට කිසිම දෙයක් යූස් කරේ නැහැ. අඩුම ගානේ මොයිස්චරයිසර් එකක්වත් යූස් කරේ නැහැ. ඒක නිසා මගේ ස්කින් එක මාර විදිහට ඩැමේජ් වුණා. මට ඒක හොඳට පේනුණා. මගේ ස්කින් එක හරියට කසනවා. මේ හරියම මේ මට හරියට පිම්පල්ස් දාලා තිබුණා. ඔයගලන්ට පේනවා ඇති මේ පිම්පල්ස් වල තාම ඒ බ්ලැක් මාක්ස් තියෙනවා. ඉතින් මාර විදිහට පිම්පල්ස් දාලා තිබුණා. මේ ස්කින් එක හරියට ඉචින් ඒ වගේම මේ ඩ්‍රයි වෙලා ස්කින් එකේ මේ පීල් ඔෆ් වෙනවා ස්කින් එක. ඉතින් මේක මාර අමාරුයි මට ඒක දරා ගන්න බෑ. මොකද මට දැනෙනවා මේ මගේ ස්කින් එක මෙහෙම ඇදෙනවා වගේ. ඉතින් මේ මම හිතුවා මේක හරියන්නේ නැහැ. මේක අනිවාර්යයෙන්ම රිපෙයාර් කරන්න ඕනේ. ඒ කියලෙවල ඔන්න මම පටන් ගත්ත ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් එකෙන් තමයි ඔයගලන්ට මම අද කියන්න යන්නේ කොහොමද මම මේ වගේ මගේ ස්කින් එක ඔයගලන් පේනවා ඇති මම මේ කියන ප්‍රොඩක්ට් ටික ඔක්කොම යූස් කරලා තමයි මගේ ස්කින් එක දින මම හොඳට ක්ලීන් කරලා තියෙන්නේ. සමහර තැන්වල පිම්පල්ස් තාම තියෙනවා. ඒවා කොහොම තව එක ප්‍රොඩක්ට් එකක් මට ගෙන ගන්න තියෙනවා. ඒ ප්‍රොඩක්ට් එක ගැන මම ඔයගලන්ට පල්ලෙහායින් දාන්නම්. මොකද්ද ප්‍රොඩක්ට් එක කියලා. එහෙම නැත්නම් මෙතනින් හරි කොතනින් හරි දාන්නම්. ඉතින් බලන්න මම ප්‍රොඩක්ට් එක කොහොමද මේ අයින් වලින් දාන්න ඔයගලන්ට. එතකොට ඔයගලන්ට මේ ප්‍රොඩක්ට් එක යූස් කරලා බලන්න පුළුවන්. ඉතින් යම් ප්‍රොඩක්ට් එක පෙන්නන්න. ඉස්ලාම ප්‍රොඩක්ට් එක. ඉස්ලාම අපි කරන්න ඕනේ අපි ස්කින් එක ක්ලීන් කරන්නේ. ඉතින් මෙන්න මේ ප්‍රොඩක්ට් එක තමයි මම යූස් කරේ. ඔයගලන්ට පේනවා ඇති මේ මට Neutrogena එක එච්චර මේ මම මේ ටීනේජ් කාලේ හෝ මගේ ස්කින් එකට එච්චර හරි ගියේ නැහැ. මගේ ස්කින් එක හරියට ඩ්‍රයි වෙනවා. ඉතින් මම Neutrogena එච්චර මේ ෆලෝ කරේ නැහැ. ඊට පස්සේ මම හිතුවා මේක ගන්න කියලා. මේකේ හයිඩ්‍රෝ බූස්ට් ක්ලෙන්සර් එකක් මේක. මේකෙන් මාර විදියට ස්කින් එක හොඳට ක්ලෙන්ස් වෙනවා. මේකේ ස්කින් එක මේකෙන් ක්ලීන් කරාට පස්සේ ස්කින් එක හරියට ෆ්‍රෙෂ් විදියට ඒක ඩ්‍රයි වෙන්නේ නැහැ. ස්කින් එක සමහරක් මේ අපි සමහරක් ප්‍රොඩක්ට් යූස් කරාම අපේ ස්කින් එක හරියට ඩ්‍රයි වෙනවා. නිකන් අපිට දැනෙනවා මේ ඇදෙනවා වගේ. ඉතින් මේකෙන් ඒක වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ මේක ෆෝම් එකක් නෙමෙයි. මේක මේ ජෙල් එකක් වගේ. මේ ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ වගේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඒක අතට හරගෙන උගලන්ට හොඳට මෙහෙම ලැද කරලා මේ ෆේස් එක හොඳට වොෂ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අර තියෙන පොඩි ගැජට් එකක් බ්‍රෂ් එකක් වගේ ඒකේ පොඩ්ඩක් දාලා වල ඒකෙන් ක්ලීන් කරන්න. ඒකෙන් ක්ලීන් කරනකොට හොඳට ක්ලීන් වෙනවා. ඉතින් මේක තමයි මම පළවෙනි ප්‍රොඩක්ට් එක යූස් කරේ මගේ ස්කින් එක back to normal කරගන්න.
ඔන්න ආයේ ප්‍රොඩක්ට් එක මේ තියෙනවා. ඊට පස්සේ මම යූස් කරේ මෙන්න මේක. පේනවද? ඔයගලන්ට පේනවද? දැන් පේනවා. විටමින් C එකක්. මේකේ නම ඇවිල්ලා True Skin විටමින් C facial serum එකක්. මේකේ විටමින් E තියෙනවා C එකත් එක්කම. ඒ වගේම මේක ඇත්තටම මම යූස් කරේ after මේ දෙක විතර ඇත්තටම මම යූස් කරේ ඔයගලන්ට කියන්න. මේකෙන් wash කරලා ඉවරලා මේකෙන් drops දාලා ඉවරලා මම මගේ skin එක මසාජ් කරා මේ drop එකෙන් ටික වෙලාවක්. මේ drop එකෙන් තමයි මගේ skin එකේ තිබුණ මේ dark spots ගියේ. So basically vitamin C එක skin එක clear කරනවා කියන එක ඇත්ත තමයි. ඒක මම තහවුරු කරනවා. So මේකෙන් තමයි ඒක ගියේ. මේක ඉවරයි ඇත්තටම. මේක ඉවර වෙලා තියෙන මේක මම ආයෙ ගෙන්න ගන්න ඕනි. So මේකේ drop එක මම use කරනවා තව වැඩකට. ඒක මම ඔයගලන්ට කියන්න. හරිද? So මම drop එක විනිවිද තමයි මේ බොටල් එක තියාගෙන ඉන්නේ. ඔන්නත් මේ බොටල් එක ඉවරයි. ඊට පස්සේ මේ දෙක මාසයක් විතර යූස් කරාට පස්සේ මේ බොටල් එක ඉවර වෙනකම් මම යූස් කරා. ඊට පස්සේ මම තව ප්‍රොඩක්ට් එකකට චේන්ජ් වුණා. ඔන්න මම චේන්ජ් වුණ ප්‍රොඩක්ට් එක. වෙන්න තියෙනවා. ඔයගලන් මේ ප්‍රොඩක්ට් එක දකිනවා ඇති. ඔයගලන් ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් හොයන කට්ටිය නම් මේ ප්‍රොඩක්ට් එක ගොඩාක් දුරට ඔයගලන් දකින්න ඇති. මේක තමයි බෙස්ට් කොරියන් ප්‍රොඩක්ට් එකක් හැටියට මේ දවස්වල ස්කින් එකට යන සීරම් එකක්. ඉතින් මම මේක යූස් කරා අර දෙකින් පස්සේ. මෙන්න මේ සීරම් එක තමයි. මේක හොඳට බලා ගන්න. මේක ඇවිල්ලා මේ advanced nail 96 mucin එකක්. mucin power essence එකක්. මේක මාරම හොඳයි. මේක ගෙන්න ගන්න පුළුවන් නම් ඔයගලන්ට කොහෙන් හරි මේක කොරියන් ප්‍රොඩක්ට් එකක්. මේක ගෙන්න ගන්න Amazon එකේ තියෙනවා මේ ප්‍රොඩක්ට් එක. ඔයගලන්ට මේකෙන් purchase කරන්න පුළුවන්. Amazon එකෙන් purchase කරන්න පුළුවන්. හරි මම කියවනේ මම මේකේ drop එක use කරනවා කියලා දෙයකට. මේකේ cap මේක මාරයි. මේකේ මේ cap එක ගැලවුවාට පස්සේ මේ තව චූටි cap එකක් තියෙනවා. දැන් ඉතින් ඒ cap එක ඇත්තටම හොඳයි. මොකද මේ ප්‍රොඩක්ට් එක ලීක් වෙන්නේ නැහැ කොයි විදියකින් හරි. So මේ drop එක මම හරියට clean එකට තියාගන්නේ. මොකද මේකේ මේ germs යන්න ඉඩ තියෙන නිසා. ඔන්න මේ තියෙන්නේ මේ snail product එක. හරිම ඇදෙන සුළුයි මේ ප්‍රොඩක්ට් එක. මේක තමයි ඔරිජිනල් ප්‍රොඩක්ට්. මේකේ ෆේක් ප්‍රොඩක්ට්ස් තියෙනවා. පොඩ්ඩක් පරිස්සම් වෙන්න. ෆේක් ප්‍රොඩක්ට්ස් වලට අහු වෙන්න එපා ළමයි. So ෆේක් ප්‍රොඩක්ට් අපිට අතන හොයාගන්න බෑනේ. එකම දේ හොයාගන්න පුළුවන් අර මේ ෆේක් ප්‍රොඩක්ට් එකේ ගලාගෙන යන මේ ප්‍රමාණය වැඩි. ඒ වුණාට මේ ඔරිජිනල් ප්‍රොඩක්ට් එකේ ඉක්මනට ගලාගෙන යන්නේ. හරියම හිමින් තමයි ඒක drop වෙන්නේ. ඒක තමයි එකම වෙනස. මේක ගන්නානේ මේක ගන්න පුළුවන් නම් ගන්න. ඊට පස්සේ මගේ හැට ගන්න මෙන්න මේකේ ආපු මේක මම පොඩි මේක ගන්න හේතුව තමයි මේකේ ප්‍රොඩක්ට් එක හොඳද කියලා බලාගන්න. මෙන්න මේක තමයි ප්‍රොඩක්ට් එක. snail eye cream එක. මේක peptide snail eye cream එකක්. මේ චූටි එකක් කියන්නේ මේකත් පොඩි ප්‍රමාණයක් අරගෙන ඔයගලන් දන්නවනේ eye එක මෙහෙම තමයි eye එකට ගහන්න ඕනේ. හැබැයි බොරු කියන්න හොඳ නැහැ. සමහර කලක් මමත් මෙහෙම ගහනවා. හරිද? ඉතින් ඒ හදිසි වෙලාවට. හැබැයි අර වෙලා තියෙන වෙලාවට මේ ප්‍රොඩක්ට් එක මම පොඩි වෙලාවකට නැවතුවා මේක පටන් ගත්තට පස්සේ. ඒක නිසා මට මේ ස්නේල් ප්‍රොඩක්ට් එකකින් ක්ලෙන්සින් ජෙල් එක ලැබුණා. ඒක නිසා මම අර චුට්ටකට නැවතුවා මේක කොහොමද කියලා බලන්න. මෙන්න මේක පේනවද? ඔන්න ඒක තමයි මේකේ නම ඇවිල්ලා COSRX. Okay, anyways, so මේකත් මාර හොඳයි. මේකෙන් හොඳට මේ ස්කින් එක ක්ලීන් වෙනවා. ඔයගලන්ට හොඳට ක්ලෙන්ස් කරගන්න පුළුවන් ඔයගලන්ගේ ස්කින් එක මේකෙන්. මොකද මට හොඳට මගේ ස්කින් එකේ වෙනස පේනවා. ඔයගලන්ට පේනවා ඇති මගේ ස්කින් එක හරි මේ කියන්නේ ක්ලියර් වේගෙන එන්නේ. තාම කම්ප්ලීට්ලි ක්ලියර් වෙලා නැහැ. මම මොකද මාසයක් වෙනවනේ පටන් අරගෙන. ඉතින් ක්ලියර් වෙගෙන ඉන්නේ. ක්ලියර් වුණාට පස්සේ මම තව වීඩියෝ කරනවා. මොකද මම තව ප්‍රොඩක්ට් දෙක තුනක් ගේන ඉන්නවා. මේකෙන් මට ලැබුණා ක්‍රීම් එක. පේනවද? ඔන්න බේරා. Okay?
so ඒකේ ක්‍රීම් එක මට ලැබෙනවා all in one cream advanced all in one cream ඉතින් මේකත් හරි හොඳයි මේක ගැවම ස්කින් එක මාර soft moisturize වෙලා හොඳට තියෙන්නේ ස්කින් එක හරිම fresh looking skin එකක් ඕනේ නම් මේක use කරන්න මේ හැම දෙයක්ම use කරාට පස්සේ මතක තියාගන්න ඕනේ එක දෙයක් තමයි sunscreen එක use කරන්න අමතක කරන්න එපා sunscreen මොකක් හරි ගන්න අපි දැන් අපේ ලංකාවේ හැටියට 25 to 50 වගේ එකක් use කරන්න ස්කින් එක dry වෙන නිසා peel off වෙන නිසා මම මෙන්න මේක ගත්තා මේක නම් මේ food city එකක් ගන්න තියෙනවා මේක bio oil එකේ පීන් නැති ඔකේ මේක bio oil එකේ there you go මේක bio oil එකේ petroleum gel එකක් වගේ එකක් මේක මාර හොඳයි ඔයගලන්ගේ ස්කින් එක dry වෙනවා නම් ඇද්දෙනවා වගේ දැනෙනවා නම් සීතල නුවරඑළිය වගේ බණ්ඩාරවල නුවරඑළිය වගේ යනවා නම් ස්කින් එක හරියට dry වෙනවා නේද ඉතින් මේක මාර මේක ඉවරයි මේකත් ගන්න ඕනේ මේක මාර හොඳයි ඒ dry skin එක නැති කරගන්න හරියන්නේ මම ඔයගලන්ට පෙන්වුවේ නෑනේ මේක මොන වගේ kit එකකද ආවේ කියලා මේක miniature kit එකක් මෙන්න මේ වගේ kit එකක් තමයි ආවේ ඔයගලන්ට පේනවා ඇති මේ හතරම මට ලැබුණා all about snail kit මේ snail kit කියලා කිව්වා මම ඉස්සර ඩුබයි යනකොට මේ snail products මම දකින්නවත් කිව්වා නම් මේ කියන්නේ එහෙ තියෙනවා නේද ඔය ජපනීස් කොරියන් චයිනීස් ස්ටෝර්ස් ඒවල තියෙන මේ snail product ඒතර මම එතකොට මට ඒක අප්පියයි ඒ උනාට දැන් ඒක යූස් කරන හැබැයි මේකේ කිසිම සුවඳක් හෝ එහෙම මොනවත් නැහැ ඒක නිසා comfortably use කරන්න පුළුවන් මට දන්නේ සමහර කාට ඒක sensitive වෙන්න පුළුවන් ස්කින් එකට damage වෙන්න පුළුවන් ස්කින් එක ඒක නිසා ඔයගොල්ලෝ මේක මේ පොඩි kit එක අරගෙන try එකක් දීලා බලන්න මම හිතන එක මේක Amazon එකේ තියෙනවා Amazon එකේ ගොඩක් දුරට original product අපිට හොයාගන්න පුළුවන් නේද ඒක නිසා Amazon අපි මතක තියාගන්න Amazon එකේ fake product තියෙනවා ඒක නිසා පරිස්සම් වෙන්න ළමයි හොඳ මේම තමයි මේක ආවේ තියෙනවා product එක උනන පේනවා ඇති okay මේක තමයි ආවේ හරිම හොඳ product එකක් ගන්න බලන්න මේ original එකේ products දෙක තුනක් තියෙනවා තව කොරියන් ප්‍රොඩක්ට් දෙක තුනක්ම තියෙනවා මගේ වීඩියෝ එකේ සමහරක් වෙලාවට මෙහි හැමතැනම මම දානවා ඔයගලන්ට ඒව ගන්න පුළුවන් ඒ ප්‍රොඩක්ට් හොඳයි කියලා මම ගොඩාක් වීඩියෝස් බලලා ඉන්ෆ්ලුවෙන්ස්ලා ඒව රෙකමන්ඩ් කරපු ප්‍රොඩක්ට් ඉතින් ඔයගලන්ට ගන්න පුළුවන්කමක් තියෙනවා නම් ගන්න ළමයි අරගෙන ඔයගලන්ගේ ස්කින් එක හොඳට තියාගන්න මොකද වයසට ගියාට පස්සේ අයියෝ මට මේක කරන්න බැරි වුණා කියලා දුක් වෙන්නේ හරිද මේ මං වගේ ඒක නිසා දැන් ඔයගලන්ගේ ස්කින් එක හොඳට තියාගන්න පටන් ගන්න ඉතින් මම තව හොඳ ප්‍රොඩක්ට් ටිකකින් ඔයගලන්ව ආය හමු වෙනකන් මම දැනට ගිහින් එන්න then take care bye see you thank you for watching journey of life ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරලා නැත්නම් please subscribe කරන්න bye ඔයගොල්ලන්ට තව දෙයක් කියන්න බැරි වුණා මගේ වීඩියෝ එක දැක්කද ඉතින් මගේ ස්කින් එක තවත් ක්ලියර් වෙලා මගේ කොණ්ඩේ damage free වෙලා මගේ curl එක නැවතත් ආවේ මම collagen peptide ආය ගත්ත නිසා ඒක නිසා collagen peptide මගේ එක නම් type 1 and 3 ඉතින් collagen peptide එකක් ගන්න එකත් ඔයගලගේ ස්කින් එකට ඔයගලගේ hair එකට ඔයගලගේ bones වලට හැම දෙයකටම හොඳයි okay